හායි යාළුවනේ, ඉතින් සුබ දවසක් කියලා අපි ගන්නා SS Property YouTube නාලිකාවට. ඉතින් අද අපි ගේන්නේ වැල්වේරිය නගරයට ඉතාමත් ළඟින් පර්චේස් දායක බිම් කොටසක් ඉදි කරපු අංග සම්පූර්ණ අලුත් නිවසක් ගැන තොරතුරු. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක සමග රැඳී සිටින්න. ඉතින් යාළුවනේ හැම දවසම වගේ වීඩියෝ එකට යන්න කලින් කරන පුංචි පුංචි ඉල්ලීම අදත් කරන්න තියෙනවා. ඉතින් මගේ YouTube නාලිකාව වන SS Property YouTube නාලිකාව subscribe කරන්න, මේ වීඩියෝ එකට like එකක් දාන්න කියලා ඉල්ලනවා. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකට යමු. ඉතින් අද අපි ගේන්නේ වැල්වේරිය නගරයට ඉතාමත් ළඟින් තියෙන නිවසක්. ඉතින් මේ නිවසේ ඉදිරිපස පෙනුම තමයි මේ පේන්නේ. ඉතින් මං තව පැත්තකින් පෙන්නන්නම් මේ නිවසේ ඉදිරිපස පෙනුම. මේ නිවස ගන්න ඔයාට කරගන්න තියෙන්නේ වටතාප්පේ ගේට්ටුවයි ගා ගන්න එක විතරයි. අනිත් ඔක්කොම කරලා තියෙන්නේ මේ අලුත් මහලු නිවසක්. ඉතින් මේ තියෙන්නේ මේ නිවසේ ප්‍රධාන සාලය. ඉතින් ප්‍රධාන සාලයේ තව ෆොටෝ එකක් මම පෙන්නන්නම්. මේ ප්‍රධාන සාලයේ තව ෆොටෝ එකක්. ඉතින් පේන ඇති ඉතාමත් විශාල ඉඩකඩක් තියෙනවා ප්‍රධාන සාලේ. ඉතින් යාළුවනේ මේ ප්‍රධාන සාලයෙන් අපි කෙලින්ම දැන් යන්නේ බෙඩ්රූම් වලට. මේ තියෙන්නේ මේ නිවසේ බෙඩ්රූම්. මේ වගේ බෙඩ්රූම් දෙකක් තියෙනවා මේ නිවසේ. බෙඩ්රූම් දෙකේම මම ෆොටෝ පෙන්නන්නම්. ඉතින් මේ තියෙන්නේ අනිත් බෙඩ්රූම් එක. බෙඩ්රූම් දෙකම විශාලයි. ඉතින් යාළුවනේ ඇත්තටම මේ නිවස විශාල විදියට හදලා තියෙන්නේ. ඒකයි බෙඩ්රූම් දෙකක් තියෙන්නේ. මේ තියෙන්නේ පැන්ට්‍රිය ගාපු, පැන්ටි කබඩ් ගාන නෑ, පැන්ට්‍රිය ගාපු කිචන් එක. දැන් අපි යන්නේ බාත්රූම් එකට. මේ තියෙන්නේ මේ නිවසේ තියෙන බාත්රූම් එක. ඉතින් යාළුවනේ දැන් අපි විස්තර කියලා ඉවරයි. ඉතින් යාළුවනේ මේ ආකාර නිවස ඔබේ කරගන්න ඕනේ නම් අන්තිමට දාන විස්තර ඊට කලින් අපේ විස්තරය කියනවා. ඉතින් යාළුවනේ ඔයාලගේ විකුණන්න තියෙන ගේ ඉඩම අපේ YouTube නාලිකාවේ දාගන්න පුළුවන් වීඩියෝ එක. ඉතින් ඒකට රුපියල් 500යි අපි අය කරන්නේ. ඒ වැඩේට කැමති නම් 071 132 3 857 WhatsApp මේ දුරකථන අංකයට WhatsApp message එකක් එවන්න. කෝල් ගන්න එපා, WhatsApp message එකක් එවන්න. ඉතින් යාළුවනේ අද අපි ගෙනාපු නිවසේ විස්තර. පර්චේස් දායක සින්නක්කර නිව් ඉඩම, ප්‍රධාන සාලය, නිදන කාමර දෙකයි, ඇතුළත බාත්රූම් එකයි, මුළුතැන් ගෙය, වර්ග අඩි 1028ක නිවස ජලය විදුලිය සහිතයි. ඉතින් යාළුවනේ කිරිල්ලවල නගරයට කිලෝමීටර් 8යි මීටර් 200යි, ගම්පහ නගරයට කිලෝමීටර් 8යි මීටර් 300යි, වැලිවේරිය නගරයට කිලෝමීටර් 1යි මීටර් 500යි. ඉතින් යාළුවනේ මේ ආකාර නිවස ඔබේ කරගන්න. ඉතින් දැන් දාන දුරකථන අංකයට ඇමතුමක් ලබා දෙන්න. ඉතින් යාළුවනේ මේ නිවසේ මිල කියන්නේ මිල ලක්ෂ 100යි. වැඩිදුර විස්තර සඳහා අමතන්න 071 5 903 663. ඉතින් යාළුවනේ අදට යනවා සුබ දවසක්.